අයිබෝල් ප්‍රබෝධමත් උදෑසනක් අපි ප්‍රාර්ථනා කරන ඔබට සතිය ආරම්භයේ ආරම්භක සඳුදා දවසේ අපිට ප්‍රබෝධමත්ව අද දවස නම් ආරම්භ කරන්න හේතු තියෙනවා මොකද මේ අපිව ශක්තිමත් කරන්නේ අපිට හයිය දෙන්නේ අපිට බය නැතුව අනාගතය ගැන හිතන්න පුළුවන් වෙන්නේ සමහර වෙලාවට අතීත අත්දැකීම් නිසා අපි සමහර හේතු නිසා ජීවිතයට ආලෝකයක් එකතු කරගන්නවානේ ජීවිතයට අලුත් හයියක් කරගන්නවා අද දවස ඔබ දන්නවා අපිට එහෙම ආඩම්බර වෙන්න පුළුවන් දවසක් අද 2020 සැප්තැම්බර් මාසේ 28 වෙනිදා 2000 අවුරුද්දේ වසර 2000 ලැබපු සැනින් ඒ අවුරුද්දේ සැප්තැම්බර් මාසේ 28 වෙනිදා අද වගේ දවසක එමන් නැත්නම් අදට අවුරුදු 20කට කලින් ලෝකයේම අවධානය ශ්‍රී ලංකාවට දිනා දෙන්න ශ්‍රී ලංකාව බිහි කළ ලක්මාතාවට ආඩම්බරය ගෙන ආපු එක ශ්‍රී ලාංකික දිර්ය දියණියකට හැකියාව ලැබුණා. ඇය ආසියාවේ කළු වෙළඹ ලෙස හැඳින්වුවේ ඇයගේ තිබෙන ඒ නොපරදින නොනවතින උත්සාහය අදිෂ්ඨානය සහ ලබාගත් දක්ෂතාවය නිසා. සුසන්තිකා ජයසිංහ ශ්‍රී ලංකා මාතාවගේ නම ලෝකයේ ලියන සන්නාමයක් බවට පත් උනේ ඇයට ලෝකයේ පරදා ලංකාවට තමන්ගේ මව් රටට ජයග්‍රහණ ගේන්න පුළුවන් වුණු නිසා. සුසන්තිකා ජයසිංහ නාමයෙන් ඒ කාලේ ශ්‍රී ලාංකික අපි ආඩම්බර වුණා. ඒ ඉතිහාසය බලද්දී අදත් අපිට ආඩම්බරයි. ඒ ආඩම්බරය, ඒ ගමන, ඒ අභිමානය අපිට ගෙන ඇය ගැන මේ සටහන මුලින් නරඹන්න අපි ඔබට ආරාධනා කරනවා. ඩාතොටිල්ලේ ලක්මව රණින් සරසුව ආසියාවේ කළු වෙළඹ. තම දෙපයේ අසහාය වේගයත් ඊට නොපරදින චිත්ත වේගයත් මත ආසියානු කළු වෙළඹ ලෙසින් අන්වර්ථය ලද ඇය සුසන්තිකා ජයසිංහ නම් වන්නේය. කෙටි දුර දහවනේ ලෝක බලවතුන් හමුවේ ශ්‍රී ලංකා මාතාව වෙත ඔටුනු පළඳවන්නට ඈ දිව ගිය ගමන සුමට මාවතක් නොවිය. සමරගමු පළාතේ වරකාපොළ උඩුවක නම් සුන්දර ගම්පියසේ දරුවන් 5 දෙනෙකුගෙන් යුතු පවුලේ බාලයා ලෙසින් ඇය මෙලොව එළිය දකින්නේ වර්ෂ 1975 දෙසැම්බර් මස 17 වනදා. අගහිඟකම් රැසකින් පීඩිත ළමා විය ඇය ප්‍රීතිමත් කරගත්තේ ක්‍රීඩා ජයග්‍රහණ රැසකින්. උඩුවක ප්‍රාථමික විදුහලින් මූලික දැනුමත් ඇත්නාවල මහවිදුහලින් උසස් අධ්‍යාපනයත් ලද සුසන්තිකා මෞඛිරෙන් පෝෂිතව ගමේ වෙලේ ඉපනැල්ලේ දිවගිය වේගය ජාතික තලයට රැගෙන ගියේ කෙටි දුර දහවනේ තම නම ඉදිරියෙන් තබමින්. 1994 ශ්‍රී ලංකා යුද හමුදා ස්වේච්ඡා බල සේනාව හා සම්බන්ධ වී රටේ අවධානය තමා වෙත නතු කරගත් ඇය එම වසරේදීම හිරෝෂිමා ආසියානු ක්‍රීඩා උළෙලේ මීටර 200 ඉසව්වෙන් රිදී පදක්කම දිනාගත්තේ මුළු ආසියාවේම අවධානය තමා වෙත යොමු කරගනිමින් නිදි කුම්බා කටුවල පහසට හුරු වූ දෙපාය මතින් ලෝක මාවතට පිවිසෙන සුසත්තිකාට කෘත්‍රිම දහවන පතේ නොහුරුයි. ඒ ඇයගේ ශක්තිය චිත්ත ධෛර්යය ඒ නොහුරු බවට පාපහරක් එල්ල කරමින් තමාගේ ඉලක්කය කරා ඇයව රැගෙන ගියා. 1995 ජකර්තා ආසියානු ශූරතාවලිය සුසන්තිකා ලෝක අවධානය තමා වෙත නතු කරගත් තරගාවලියයි. මීටර 200 ඉසව්වෙන් රන් පදක්කම් දිනනා ඇය මීටර 100 ඉසව්වේ රිදී පදක්කම් දිනමින් ආසියාව ජයගන්නට සමත් වුණා. 1997 ග්‍රීසියේ ඇතැන්සේ පැවති ලෝක ශූරතා මලල ක්‍රීඩා උළෙල මෙරට ක්‍රීඩා ඉතිහාසයේ ස්වර්ණමය මතකයක්. එහිදී ඇය මීටර 200 ඉසව්වෙන් රිදී පදක්කමක් දිනන්නේ මෙරට ක්‍රීඩා ඉතිහාසයේ ලෝක මලල ක්‍රීඩා උළෙලක ප්‍රථම පදක්කම මෙන්ම ලෝක මලල ක්‍රීඩා උළෙලක කෙටි දුර දහවන ඉසව්වෙන් ආසියානු ක්‍රීඩිකාවක ලද ප්‍රථම පදක්කම බවට ද ඉතිහාසගත වෙමි. සමගින් අලුත් වූ ඔලිම්පික් බලාපොරොත්තු මත වෙහෙසකර පුහුණු වීම ක්‍රියාවලියක ඇය නිරත වන්නේ විදේශීය පුහුණුකරුවකු යටතේ අමෙරිකා එක්සත් ජනපදයේ. සුසන්තිකා ජයසිංහ නාමය මෙරට ක්‍රීඩා ඉතිහාසයේ සදාතනික වීරත්වයෙන් ඔටුනු පළඳින්නේ
දෙදහස වසරේ සැප්තැම්බර් මාස 28 වනදා එදා සිඩ්නි ඔලිම්පික් උළෙලේ මීටර 200 කාන්තා අවසන් තරගය ආරම්භන තෙක් මෙරට සමස්ත රටවැසියන් බලාපොරොත්තු කන්දක් තුරුළු කරගනිමින් නොයිවසිලිමත් වුණා. සිඩ්නි දහවන පතේ තම හොඳම කාලය මීටර 200 වෙනුවෙන් වැය කළ සුසන්තිකා වසර 52ක් ශ්‍රී ලාංකිකයින් වැය කළ ඔලිම්පික් සිහිනය යථාර්ථයක් කිරීමට සමත් වුණා. මෙරට වැසියන්ගේ හුස්ම හිර කළ තත්පර 22.21කට පසු රට පුරා සැනකෙලි සිරගත් අතර අදවන විට රෙදියෙන් ලියවෙන එකී ඔලිම්පික් පදක්කම මෙරට දිනු දෙවන ඔලිම්පික් පදක්කම වන අතර මෙරට ක්‍රීඩිකාවක් දිනු පළමු ඔලිම්පික් පදක්කම දවනවා. තම ක්‍රීඩා දිවිය තුළ සිත් රිදුම් දුන් සිදුවීම් බැලකින් පීඩිත වුවත් ඒ සියල්ල පන්නරයක් කරගත් සුසන්තිකා ඉතිහාසගත ඔලිම්පික් පදක්කමකින් අනතුරුව 2002 දකුණු කොරියාවේ බූසාන්හි ආසියානු ක්‍රීඩා උළෙලේදී මීටර 100 ඉසව්වෙන් රන් පදක්කමක් 2007 ජෝදානයේ අම්මාන්හි ආසියානු ශූරතාවලියේදී මීටර 100 සහ මීටර 200 ඉසව් දෙකේදීම රන් පදක්කම් දිනන්නේ ආසියානු කළු වෙනම ලෙසින් යලි යලිත් ගෞරවාදරයට ලක් වෙමි. තම විජයග්‍රාහී ක්‍රීඩා දිවිය තවත් වර්ණවත් කළ සුසන්තිකා 2007 ජපානයේ ඔසාකාහිදී යලිත් ලෝක ශූරතා බලල ක්‍රීඩා උළෙලේදී මීටර 200 ඉසව්වෙන් ලෝක පදක්කමක් දිනන්නේ තම දෙවන ලෝක ශූරතා පදක්කම ලබන අභියෝග මත රනිල් සිතුවම් කළ තම ක්‍රීඩා දිවිය ඇය නිම කරන්නේ 2009 වසරේදී. සුසන්තිකා ඔලිම්පික් පදක්කම දිනා දැන් හරියටම වසර 20ක් සපිරෙනවා. නමුත් ඇය ආසියාවේ කළු වෙළඹ ලෙස පෑ වීරත්වය අදටද සදාකනිකයි. අවුරුදු 20කට පස්සේ හරියටම ඇය මාසල ඉන්නවා. මට ආඩම්බරයි. මං හිතන්නේ ගෙදර ඉඳලා එදා ඒ තත්පර 22.28 නොයිවසිල්ලෙන් බලාගෙන හිටපු අදට අවුරුදු 20 ඉක්මවන කාටත් ඒ සජීවී අත්දැකීම ඇති කියලා මං විශ්වාස කරනවා. ශ්‍රී ලාංකිකයෝ විදියට අපි හැමෝම රූපවාහිනිය තිර ඉස්සරහා වාඩි වුණේ සුසන්තිකා ජයසිංහ එදා ඒ අභිමානය අපිට ඔලිම්පික් හරහා ගේනවා කියලා දැනගත්තු නිසා. ආයිබෝල් ආයිබෝල් දශක දෙකක් අවුරුදු 20ක් ආය අපසරිල බලද්දී මොකද හිතෙන්නේ සුසන්තිකාක්? අපි කෙටියෙන් පටන් ගත්තොත් අර රූප පෙළ ඔබ බලද්දී ඔබ ඇස්සක කඳුළු පීදෙනවා මම දැක්කා. මම ඇත්තට මේ බලන් ඉඳද්දී හිතුනේ මම මේ තරම් දිව්වද කියලා හිතුණා මට. ඒ තරංග එකින් එකට පෙළ ගස්සලා ඇත්තටම හරි සතුටුයි. පළමුවෙන්ම ජාතික රූපවාහිනියට මේ ස්තුති කරන්න ඕනේ. හරිම ආඩම්බරයි සියල්ලක් සංරක්ෂිතව තියලා එදා සිට අද දක්වාම මේ අවස්ථාවේදී ඒක මුළු රටවැසියාටම දැක ගන්න බලා ගන්න නැවත ඉපදීමක් ඇති කරන්න අවස්ථාව ලබා දීමම ඇත්තටම මේ හරිම අමරණීය. ක්‍රීඩාවේ ප්‍රමුඛයා කියලා කියන්නේ වචන දෙකක් විතරක් නෙවෙයිනේ ජාතික රූපවාහිනිය. හැමදාම ජාතික සම්පත් එක්ක අපි එතන හිටගත්තා. තප්පර 22.28ක් කෙනෙකුට බලද්දී විනාඩි භාගයකටත් අඩුයි ඔබේ දක්ෂතාව ඔබ අරගෙන එන්න පාවිච්චි කරපු කාලය. නමුත් ඒ පිටිපස්සේ කොච්චර උත්සාහයක් තිබුණද රටට අපිට කතා කරන්න පුළුවන්? ඔව් ඇත්තටම ඒ තරම් අප්‍රතිහත ධෛර්යයක් ආත්ම විශ්වාසයක් කැපවීම අධිෂ්ඨානය මේ සියල්ලක් එකට කැටිව මගේ තිබ්බ දුප්පත්කම
සහ වාසනාව පින මේ ඔක්කොම එකට එකතු වෙලා එනකොට මේ අතරමඟදී ලැබිච්ච ලකූම වේගයේ ශක්තිය ජවයේ තමයි බාධක. මට තරම් කරදර බාධක ආව කෙනෙක් අපේ රටේ තවත් නැහැ. නැති බැරිකමත් එක්ක ආව ඒ කරදර බාධක සියල්ලක් මම ශක්තියක් කරගත්තා. ඉතින් ඒක මම ඇත්තටම උපතින්ම ගෙනා දෙයක් වෙන්න පුළුවන්. हितट अतिवेन हय्य अतिरगन हय्य मट असाधारण वेलावट रजकरा मट हितट हय्यक्तम मुकदमा गुडक्लावट हरी मे अवंक विवृत जीवत्न की मगे अम्म तातटर मेलू की काटवत्म बोरवक्करा तीक निशा मट निर्भीतव इडितरव निर्व्याजव मे क्रीडावत् කටයුතු කරන්න පුළුවන්. ඔබ මේ ඔය බොහොම ආඩම්බරයෙන් කතා කරන දුප්පත්කම මේ ඔබේ ගැන කතා කරන ඉඳ අපිට ප්‍රසිද්ධියත් කතා කරන්න පුළුවන් නේ ඕනම වෙලාවක. ඔබේ විලුඹිනි නිදි කුඹ කට වෙනුනේ නැත්තම් ඔබ වෙල්ලිපනල්ලේ දිව්වේ නැත්තම් කොස්දෙල් කාලා ඇඟට හයිය ගත්තේ නැත්තම් ඒ ඔබේ පරිසරයේ වටපිටාව නොතිබී ඊට වඩා ටිකක් උස තැනක් ඔබට තිබුණා නම් සමහර විට 22-28 කින් ඔලිම්පික් දුව ගන්නත් බැරි වෙයි සමහර වෙලාවට. ඒකයි කෙනෙක්ගේ උපතින්ම තියෙන වාසනාවක් පිනක් කියලා සමහරලාට අපි කියනවානේ අතේ තියෙන්දී කටේ දාගන්න වාසනාවක් නෑ කියලා. සමහර උදවියට තියෙනවා දැන් ඒ කියන්නේ මොන ක්ෂේත්‍රයක ගත්තත් සමහර දේ ලැබෙන්නේ ගිහිල්ලා නොලැබෙනවා. ඉතින් ඒක ක්ෂේත්‍රයටයි ඒ අවස්ථාවටයි දෙකටම බලපානවා. කෙනෙක්ගේ උපතින් උපැත්තෙන් ගේන පෙර සංසාරෙත් එක්ක එන වාසනාව පින ඒ සියල්ලක් එකට කැටිව තමයි යන්නේ කියන එක මම විශ්වාස කරනවා. මම මේ වෙනකොට ජීවිතේ ගත කරලා තියෙන හරි අඩක් ඇවිල්ලා දැන් ඇත්තටම අවුරුදු 44ක්. ඒක තුල මම හිතනවා මේ ජීවිතේ මට වෙච්ච දේවල් වෙන දේවල් තියෙන දේවල් නැති වෙච්ච දේවල් ඒ සියල්ලක් එක ගත්තාම මේ මේ මම උපතේ සිටම මේ අරන් ආපු පෙර දේවලුත් එක්ක කියලා මම බෞද්ධයෙක් වශයෙන් විශ්වාස කරනවා. දැන් මේ දශක 7ක් ආපස්සට හැරිලා බැලුවොත් අවුරුදු 70ක් පස්සට ගියොත් නිදහස හම්බ වෙච්ච දවස් ඉඳලා අද වෙනකන් ගත්තොත් අපේ රටට ඔලිම්පික් පදක්කම් දෙකයිනේ හම්බුනේ. ඩන්කන් වයිට් නමින් ඔලිම්පික් පදක්කමක් ගෙනල්ලා තව ඔලිම්පික් පදක්කමක් අපිට ගෙන්න අපි අවුරුදු 50ක් බලන් හිටියා. ඒකේ තව දෙයක් තියෙනවා. දැන් ඩන්කන් වයිට් මහත්තයා මට කලින් පදක්කමක් ගෙනාවා. හැබැයි මේ ආසියාවෙම කෙටි දුර ඉසව්වකින් කාන්තාවක්. ඔව්. කිසිම රටක දිනලා නැහැ. ඒක ලංකාවේ විතරක් නෙමෙයි. දැන් ලංකාවට ඔලිම්පික් පදක්කම් දෙකක් තියෙනවානේ. ඔව්. මගේ පදක්කමේ තියෙන වැදගත්කම මටම තියෙන එකම ආඩම්බරය තමයි අභිමානය මේ ශ්‍රී ලංකාව ඉපදිච්ච ක්‍රීඩිකාවක් වශයෙන් මට පුළුවන් වුණා මුළු ආසියාවේ චීන ජපානේ කොරියාවේ මේ තරම් පහසුකම් තියෙනවා ඒගොල්ලන්ට සැප සම්පත් තියෙනවා ඒගොල්ලන්ගේ මේ තරම්ම ජනගහනයක් ඉන්නවා තාක්ෂණීය දියුණුවයි හැබැයි කෙටි දුර ඉසව්වකින් මේ ඉතිහාසෙටම දිනලා නැහැ ඉන්නේ ඒක තමයි මට තියෙන ලොකුම වාර්තා මම හෙට මැරුණත් මුළු ආසියාවටම දෙයක් කරන්න පුළුවන් වෙච්ච කෙනෙක්. අන්න ඒක මුළු සමස්ත අපේ දරු පරම්පරාවටම ක්‍රීඩා සංහතියටම ලොකුම මඟ පෙන්වීමක් ආදර්ශයක් තමයි මේ මඟ පෙන්වීමක්. මම ආසයි මම වගේම ඊට වඩා රණින් බබලන්න මගේ මේ අනාගත පරම්පරාවට පුළුවන් වෙනවා නම් කියන එක තමයි මගේ ආසාව. ඒ කියන්නේ මේ කෙටි දුර ආධිපත්‍ය ගොඩක් වෙලාවට ඇමරිකාවට ජමේකාවට ඉන්න අමාරුයි අනිත් රටවල. ඔව් ඒකනේ. ඉන්න අමාරුයි. දැන් ඉඳලා හිටලා ඔබේ ඉස්සරහින් දුවපු බහමාස් ක්‍රීඩිකාව ඒ වගේ රටක් කරුණාට පස්සේ ගොඩක් වෙලාවට මේ කාලෙත් අපි දකින්නේ එක්ක බ්‍රිතාන්‍යෙ එක්ක ඇමරිකාව එක්ක ජමේකාව මේ කෙටි දුර පදක්කම් අරගෙන යනවා. ලේසි නෑ. හැබැයි අර ඔබ කිව්වා වගේ කෙටි දුර දාවනේ අපිට හීනයක් වෙච්ච දේ ඔබ සැබෑවක් කරන්නේ ඇත්තටම නේද? බල සතුටුයි. ඉතින් ඇත්තටම මේ මේ රටේ ලෝකේ එක විශයක් මේක. දැන් ලොකු රටවල ගත්තාම ප්‍රධාන ආයෝජන මාර්ගයක් තමයි ක්‍රීඩා පැත්ත ක්‍රීඩාංශය. ඊ තරමටම දන්නවනේ දැන් ඔය මොනවද ටෙනිස් ගත්තාම ගෝල්ෆ් ගත්තාම ෆුට්බෝල් ගත්තාම බාස්කට්බෝල් කෝටිපති. ඒ තරමට මේ රටවල පුදුම පිළිගැනීමක් මිනිස්සු ඕන තැනක බලන මේවා කරන අදහන දෙයක් වෙලා. ඉතින් ඒක තුල මම සතුටු වෙනවා මේ වගේ දුප්පත් රටක පුංචි පැල්පතකින් ඇවිල්ලා ඉතින් ගොඩාක් මේ කරදර බාධක මැද්දි අඩු පහසුකම් මැද ආසියාවේම වார்த்தාවක් තියන්න ලැබීම මං හිතනවා ඇත්තටම ඉතින් මං හරි වාසනාවන්තයි මගේ අම්මා තාත්තට පින් සිද්ධ වෙනවා ඇත්තටම එදා අර ධාවනපතේට අත තියද්දී
මොකද්ද ඔබට දැනුනේ? මට ධාවනපතේට අත තියද්දි කියන්නේ එකම චේතනාව තමයි මම මම පදක්ම ඒ කියන්නේ තව විධාන තුනකින් ඔබ යනවා. මම හිතියේ පදක්මක් ගන්න ආවේසෙන් හිතියෝ. මම දන්නවා මට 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 එංග පුරාම මගේ මේ ඒක දැනිලා තිබුණා. මගේ මූලික වටේ තරඟ වලදීත් ඔබට ඒ විශ්වාසය ගියා. කයට වචනයට තුන් තුන් දොරම මගේ විවෘත වෙලා තුන් දොරම මගේ ශක්තිමත් වෙලා තිබ්බේ. මේ අනිවාර්යම පදක්කමක් ගන්නවා. ඊ මොකක්ද කියන එක මම දන්නේ. එකද දෙකද තුනද කියන එක මම දන්නේ නැහැ. හැබැයි සිතින් කයින් වචනයෙන් තුන් තුන් පැත්තෙන්ම මම මේ 100ට 100ක්ම අර වතුර කලයක් පිරලා ඉතිරලා යනවා වගේ ඒ චේතනාව තිබ්බේ මම ගහනවා. ගහනවා මෙඩලක් ගන්නවා. මම අනිවාර්යෙන් දිනනවා. අතාරින්නේ නැහැ මම. शरीर महंसी वेला रिद्मे त्यागे ඒ අපි බලාපොරොත්තු වෙන කාලයටත් අවුරුදු 10ක් එහායිනුත් ඔබට ලංකාවට පදක්කමක් ජාත්‍යන්තර පදක්කමක් ගේන්න පුළුවන් වුණා. ඒ කොහොමද එච්චර කාලයක් ඒ හිතා මම කියන්නේ මම හරි හිත හයිය ගෑණියෙක්. ඉතින් මම මම ඒ ඒ ජයග්‍රහණය ගැන කතා කරනකොට මම කතා කරන්න කැමති අද පරම්පරාව. ඔව්. ඒක ඒගල්ලන්ට මග පෙන්වීමක් කරන එක තමයි මම පළවෙනිම සතුටු වෙනවා. දැන් ක්‍රීඩා කරපු ක්‍රීඩාවට ආදරය කරන ක්‍රීඩාව ගැන දන්නේ නව ක්‍රීඩා අමාත්‍යවරයෙක් ඇවිල්ලා ඉන්නවා. ඒක නිසා මේ ජයග්‍රහණ මාලද අත්දැකීම් ජීවිතේ මම දන්නා ක්‍රීඩාවේ දන්නා මම කරපු දේවල් ටික දැන් රටට කරන්න අවස්ථාවක් ඇවිල්ලා තියෙනවා. මට ඒකත් ලොකු සතුටක්. ඒක ලොකුම සතුටක්. මගේ හිතේ පුදුමාකාර ආඩම්බරයක් තියෙන සතුටක් තියෙන්නේ. අපිට දැන් කාලේ ඇවිල්ලා. පාර ඇවිල්ලා. ඒ වගේම මේ නව પરම්පරාවට මං වගේම ගමේ මේ හයිය තියෙන මං දන්නවා ගම් වලට ගිහාම දරා ගැනීම අර ඒ තරම් ඕනම දෙයකට කාගෙන විඳ දරාගෙන දැන් මේ මේ කොළඹ අපේ ළමයි ගත්තාම ගොඩක් වෙලාවට අතන තියෙන දෙයක් ළඟ කියන්නේ ඔක්කොම අතට දෙන්න ඕනේ කරලා දෙන්න ඕනේ ක්‍රීඩා කරන්න ගියත් අම්මා බත් කවන්න ඕනේ රෙදි ටික හොදලා දෙන්න ඕනේ මේ මේ බෑග් එක උස්සයන්න ඕනේ ඒක හැමදේම කරලා දෙන්න එපා ඒක තුල මම දැන් විශ්වාස කරන ඇත්තටම මේ ගමේ ඉන්න දක්ෂයින්ට මේ මේ අවුරුදු 20ක ඒ මතකයේ නැවත ආවර්ජනය කිරීම තුල සහ වර්තමානයේ නව රජයත් එක්ක අලුත් ක්‍රීඩාමතුමත් එක්ක ඇත්තටම හොඳ ගමනක් ගමට ක්‍රීඩාව ගෙනහිල්ලා රටේ සංවර්ධනයට නව પરම්පරාවට හොඳ මඟ පෙන්වීමක් කරන්න පුළුවන් ඒ ඒ අවුරුදු 31ේදීත් මට පුළුවන් වුණා. ඒ 2007 ඔසාකා ලෝක මල්ල ක්‍රීඩා තරගාවලිය. එතකොට මම දැල්ලමයිට කියන්නේ දැන් අයට අපිට තිබ්බට වඩා පහසුකම් තියෙනවනේ. ඔය ඒගොල්ලෝ වෙනුවෙන් කතා කරන්න හරි අපි ඉන්නවා. අද වෙනකොට අපිට දැන් මේ අවස්ථාවන් ගොඩක් කලාවට ඒගොල්ලෝ වෙනුවෙන් කටයුතු කරන්න උදා වෙනවා. ඒක තුල මම විශ්වාස කරනවා දැන් අපේ යෝජනා අදහස් මේ ක්‍රීඩාව ගැන අවබෝධයක් තියෙන ඇමතුමාටම පහදලා දීලා දැනුවත් කරලා ඒ තුමාත් එක්ක හොඳ ගමනක් යන්න මේ પરම්පරාවට 31ේදී මම පදක්කමක් ගෙනාව නම් දැන් ඉන්න අයට ඉන් එහා වයසට ගිහිල්ලත් කටයුතු කරන්න මේක හොඳ ආදර්ශයක් කියන එක තමයි මට කියන්න තියෙන හොඳ පණිවිඩයක්. ඔව්. දැන් හැබැයි මේ ඒකට අපි වටපිට හොයන්න එපා. දැන් ඔබත් එක්ක අපි අවුරුදු 20ක් අනික තව එකක් නේ මල්ලි දැන් දෙමව්පියෝ හරි බුද්ධිමත් නේ. දැන් දෙමව්පියෝ මේ ක්‍රීඩා කරන්න දැන් තමන්ගේ දරුවා දක්ෂ නම් ඒගොල්ලෝ හොඳ පාසල් වලට දානවා. හොඳ පුහුණු කරුවෝ ගාවට දානවා. එතකොට ඒගොල්ලන්ට කෑම බීම විටමින් වර්ග හොඳ සපත්තු මන් දාන්න ගොඩ දෙමව්පියෝ පිට රටින් ගෙනත් දෙනවා. අම්මලා තාත්තලා මේකට ඉදිරිපත් වෙලා තියෙනවා. ඉස්සර එහෙම එකක් තිබ්බේ නෑ. දැන් ළමයිට වඩා හරි මේ පුහුණු කටයුතු වලට එක්කන් එන්න අම්මලා එනවා. ප්‍රශ්නයක් මොන හරි අවශ්‍යතාවයක් වුණොත් දෙමව්පු ඉදිරිපත් වෙනවා මේක තුල හරි සැලැස්මක් එක්ක අපිට කටයුතු කරොත් ඇත්තටම මේ පදක්කම් නියගෙයි ඒ වගේම මේක එක දිගට කල්පවත්මකින් කටයුතු කරගෙන යන්න හොඳ හොඳම ආදර්ශයක් 31ේදී සුසන්තිකාට මේව මුකුත් නැතුව පුළුවන් වුණා නම් මේ දේවල් මේ දැනීමක් ඇතිව උදවිය සම්බන්ධ කරගෙන අනාගත પરම්පරාවට දෙන්න ලැබෙනවා කියන්නේ එතනින් එහාට බැහැයි කියලා නැහැ කියලා දෙයක් නැහැ. ඔව්. දැන් හරිනේ දැන් ඔබත්
ඔලිම්පික් පදක්කමක් දිනන දැන් අවුරුදු 20ක් අපි බලාපොරොත්තු වෙනවා. දැන් මම හදන්න ඕනේ මල්ලි. මේක අම්මලමනේ කරලා දෙන්නේ. අර දැන් ඔබ කිව්වා වගේ ඔව් ක්‍රීඩා ඇමතුමා දවසක් ඒ පිළිබඳව හපු වෙලාවක මේ කිව්වා මේ දැන් සමහර වෙලාවට ළමයි පහසුකම් ගැන කතා කරනවා. සුසන්තිකා ජයසිංහලා ඔලිම්පික් පදක්කම් ගෙනාවේ මොන පහසුකම් යටතේද? අනික තව එකක් තමයි. මම මේකත් පණිවිඩයක් ඇරිට අද දවසේ මගේ පදක්කම ගෙනව දවසේ මම කියනවා මේ පුහුණු කරුවන්ට. තරේ මතක තියාගන්න තමන්ගේ ක්‍රීඩකයට හෝ ක්‍රීඩිකාවට තමන්ගේ දරුවට මේ සිහිනයක් ඇති කරන්න අරමුණක් දෙන්න ඉලක්කයක් දෙන්න හීනයක් දෙන්න ඉස්සල්ලා රටේ පළවෙනිය වෙලා දකුණු ආසියාව දිනලා ආසියාව දිනලා ඔලිම්පික් පදක්කමක් කරා මම යන්න ඕනි යනවා කියන එක එක පාරටම මේ ඇවිල්ලා දකුණු ආසියාතික පදක්කමක් දිනලා හෝ මේ රටේ එක් අවස්ථාවක විතර පළවෙනිය වෙන්න වෙලා මාධ්‍යෙන් ගිහිල්ලා අහනකොට කතා කරනකොට දරුවෙකුට ඔළුවට දෙන්න එපා මොකද්ද ඔයගේ ඊළඟ බලාපොරොත්තුව මම ඔලිම්පික් යන්න බලාපොරොත්තු මම ඔලිම්පික් ගහන්න එහෙම ඊ ළමයාගේ ඔළුවට දාලා ඒක විනාශ කරන්න අරකයි ඔලිම්පික් යනවා කියන්නේ ලෝකේ තියෙන ලොකුම ක්‍රීඩාවල ඔලිම්පික් මේ පඩිපෙල් 10ක් උඩින් තියෙද්දි අපි ඉස්සෙල්ලා පළවෙනි පඩියේ 2 3 4 එහෙම පිළිවෙලින් යන්න ඕනේ. තමන්ගේ අවසාන බලාපොරොත්තු ඔලිම්පික් යන. නමුත් මම බලාපොරොත්තු වෙන්නේ දකුණු ආසියාවේ පළවෙනි යන්නේ. ඔව්. ඒ වගේ මම හිතනවා මේ ළමයිගේ මේ පුහුණු කරුවන්ට ලොකු අගකීමක් තියෙනවා. මම දැන් දකින දෙයක් තමයි ඒක මට ක්‍රීඩාවේ තියෙන අවබෝධයත් එක්ක අපි බ්‍රේන් වොෂ් කරන්න ඕනේ එහෙමයි ඔළුව හදන්න ඕනේ. මොටිවේට් කරන්න ඕනේ. දිරිමත් කරන්න ඕනේ. ඉස්සෙල්ලාම මම ලංකාවේ පළවෙනි වෙනවා චැම්පියන්. ශ්‍රී ලංකන් චැම්පියන් ඊට සවුත් ඒෂියන් චැම්පියන් ඒෂියන් චැම්පියන් එතනින් එහාට තමයි අපි එහෙම එක පාටම දුන්නාම නෑ ඔයාට දැන් අපි සවුත් ඒෂියන් දින ළමයකට එක පාට කියන ඔයාගේ ඊගාවකේ ඔයාට ඔලිම්පික් යන්න පුළුවන් එහෙම අපේ පහුගිය අතීතයේ සමහර ක්‍රීඩාවල ක්‍රීඩකේ ඔලිම්පික් ගහන්න ඔළුව හදලා අන්තිමට නැත්තටම නැති වුණා මානසිකව වැටෙනවා ඊට පස්සේ ඔළුව හදලා ඔයාට ඔලිම්පික් ගහන්න පුළුවන් ඔයාට ඔලිම්පික් දිනන්න පුළුවන් මෙයා අනිවාර්යයෙන්ම ඔලිම්පික් මෙඩලයක් ගන්නවා කියලා ගන්න බැරුව කිව්වොත් මොකද වෙන්නේ අර ක්‍රීඩකයාගේ එතනින්ම දක්ෂතාවය ඉවරයි. එතකොට පල්ලෙහා පදක්කමක් ගන්න තියෙන අවස්ථාව පවා ගිලිහිල යනවා. එහෙම වෙලා තියෙනවා අතීතේ. අපේ රටට අපේ ක්‍රීඩකයින්ට එහෙම වෙලා තියෙනවා. මම දන්නවා මට සමකාලීන ක්‍රීඩා කරපු උදවියටත් එහෙම වෙලා තියෙනවා. ඒ නිසා වගකීමකින් පුහුණු කරුවන්ට මම අද දවසේ මගේ දවසේ පණිවිඩයක් දෙනවා. දරුවන්ගේ ඔළුව හදන්න පියවරෙන් පියවර. ඉස්කෝලේ උගන්වනවා වගේ. 5 වසර, 6 වසර, 7 වසර ඒ පිළිවෙලට ගියොත් තමයි ඔළුව යන්නේ මම එහෙම ගමනක් ගිය කෙනෙක් මොකද මට එකපාරට ඔලිම්පික් හීනයක් ආවේ නැහැ මං ක්‍රීඩාවක් දැකලා තිබ්බේ නැහැ කවදාවත් අපේ ගෙදර ටීවී එකක් තිබ්බේ නැහැ අපේ අම්මා තාත්තා ක්‍රීඩාව ගැන දන්නේ නැහැ හැබැයි මම ක්‍රීඩා සමාජවලින් කෑගලු දිස්ත්‍රික්කේ සබරගම් පළාතේ ලංකාව දිනලා දකුණු ආසියාතික ජූනියර් ඒ කියන්නේ මේ කනිෂ්ඨ තරගයට ගිහිල්ලා ඊට පස්සේ තමයි 93 මම දකුණු ආසියානු අපේ මේ සාෆ් තරගාවලියට ගිහිල්ලා ඊට පස්සේ ආසියාව දිනලා 94 ඒෂියන් ගේම්ස් ඊට පස්සේ තමයි මම ලෝකෙට ගියේ මෙන්න මේ විදිහට ග්‍රැජුවලි සිස්ටමැටිකලි අනුපිළිවෙලින් ඔබට යන්න පුළුවන් වුණොත් අනාගතය හති වැටෙන්නේ නැතුව හෙමිහිට නැගගෙන යන්න පුළුවන් ඒ මේ 83 අපි ගත්තු දකුණු ආසියානු තරගාවලියේ ඔබ පදක්කම් දෙකක් මම 1995 තමයි මම පදක්කම් තුනක් ගත්තේ. ඔව්. දකුණු ආසියා. 83 දිත් ඔබට නෑ මම 83 නෑ. 83 නෙවෙයිනේ 95. දැන් මේ කෙටි දුර ධාවනය බැලුවොත් දැන් ආයෙමත් අපිට අලුත් බලාපොරොත්තු ඇති කරගන්න පුළුවන්ද කියලා. එකපාරට සමහර දේවල් ඇතිනේ. දැන් ෂෙහන් නබේ පිටිය 10.4කට ආවා. ඊට පස්සේ හිමාශේෂන් 10.22කට ඒක ගෙනාවා. හැබැයි බොහොම මෑත සති දෙකක් විතර ඇතුළත යුපුන් නබේකෝන් 10.16කට වාර්තාව තමන් ළඟට අරගත්තා. දැන් මේ අපි ආසාවෙන් ඉන්නේ අපි ආසයි ආයේ ඔලිම්පික් පදක්කමක් අපේ රටට එනවට. ඔබත් එක්ක කතා කරන්නේ අවුරුදු 20කට පස්සේ. මේ අපි පේන දක්ෂතාවය එතනට අරගෙන යන්න ඔබ හිතන්නේ මොනවද කරන්න ඕනේ? ඇත්තටම අංක 1ට තමයි පුහුණු. මම යෝජනාවක් කරන්න ඉන්නේ ගරු ක්‍රීඩා ඇමතුමාට. අලුතෙන්ම ඉදිරි කාලයේදී වැඩසටහනක් දියත් කරන්න මේ නවක පුහුණුකරු. ඔව්. නවක පුහුණුකරුව ගැන මීට වඩා වගකීමකින් අපි සැලකිලිමත් විය යුතුයි. මොකද වර්තමානයේ එන ක්‍රීඩක ක්‍රීඩිකාවන්ට අවුරුද්දක් උපරිම දෙකයි රැඳී ඉන්න පුළුවන්. ආවෝ ගියෝ
හුලඟ වගේ ඒකේට සම්පූර්ණ වගකීම තමයි මේ පොහුනුව ස්ථීර කාලසටහනක් ළමයිගේ මාසිකව දෛනිකව කරන්න ඕනේ මොකක්ද ඒක කොච්චර කාලයක් කරන්න ඕනේද කාලසටහනක් ඒ කියන්නේ සතියෙන් මාරු වෙන්නේ නැහැ සති දෙකෙන් මාරු වෙන්නේ නැහැ කාලසටහනක් උපරිම සති 4ක් හෝ සති 6ක් කාලසටහන එක කාලසටහනක් කරන්න ඕනේ අර අපිට ජාත්‍යන්තර තරගයක් කිට්ටුනොත් තමයි සති 2කට සති 3කට වගේ කෙටි කාලයකට ස්පීඩ් වර්කවුට් කියන ඒ අවස්ථාවට ගියාම තමයි කාලසටහනක් මාරු වෙන්නේ ඉතින් මම දකිනවා එදානම් අපිට වාසනාවකට ඩර්වින් පෙරේරා ලක්ෂ්මන් දි අල්විස් යෝගානන්ද විජේසුන්දර SMG බණ්ඩාර ඒ වගේ හොඳ මේ පරිණත දැනීමක් ඇති උදවිය හිටියා හැබැයි අවාසනාවකට ඩර්වින් සර්ලත් මැරලා යන්න කලින් ඒ දැනීම සංරක්ෂණය කරලා මේ ජාතික රූපවාහිනිය පුස්තකාලේ අපේ සේරම දේවල් තිබුණා වගේ එහෙම නැහැ සුසන්තිකාට මොනවද දුන්නේ සුසන්තිකා මොනවද කෑවේ කාලසටහන මොන වගේද මුල් කාලේ ඕෆ් සීසන් එකේ මොනවද කරේ බිගිනින් සීසන් එක කියන්නේ සීසන් එක පටන් ගන්න කලින් කොහොමද ස්පීඩ් වර්කවුට් වේගවත් ඒවා මොනවද කරේ සුසන්තිකාට කන්න දුන්නේ මොනවද විටමින් ගත්තද මේ දේවල් කිසිවක් සංරක්ෂණය වෙලා නැහැ එතකොට මේ දැන් ඉන්න පුහුණු කරුවන්ට මල්ලි මේ දේවල් දැනගන්න නැහැ ලෙවල් 1 ලෙවල් 2 ලෙවල් 3 කෝස් කරනවා ඒක යම්කිසි දැනීමකට නමුත් අද තාක්ෂණියත් එක්ක ගත්තහම නව තාක්ෂණියත් එක්ක ක්‍රීඩකයන්ගේ එන වේගය ඒගොල්ලන්ගේ ඒ තියෙන සියලු දක්ෂතා ගත්තහම මට හිතෙනවා අපේ දක්ෂ දරුවෝ ඉන්නවා ක්‍රීඩකයෝ ඒ තරම්ම ශක්තිමත් අය ඉන්නවා වැඩ පෙන්නන්න පුළුවන් අය අපිට හොඳ පුහුණු කරුවෝ ටිකක් හදා ගැනීම තමයි මොකද සමහරක් වෙලාවට මම ඒක මේ ගරු ඇමතුමත් එක්ක කතා කරන්න ඉන්නේ ගොඩක් කලාවට අපි ස්ටොප් වොච් එකයි නලාව අර විසිල් එකයි අරගෙන අපි නිකන් දිස්ත්‍රික්ක මට්ටමින් දුවලා එහෙම මේ පදක්කම් අරගෙන මේ සමහර වෙලාවට මේ පුහුණු කරුව බවට පත් වෙලා තියෙනවා. එතකොට අර ලෙවල් 1 ලෙවල් 2 කෝස් එක කරලා එනවා. ඒක අපි නිකන් වෝම් අප් කරනවා, එක්සර්සයිස් කරනවා. ඒ හා සමානව ටිකක් විතරයි. එහෙම නෙමෙයි. ක්‍රීඩකයෙක් එකම ටයිම් එකක හිර වෙලා ඉන්නවනම් ඒ ක්‍රීඩකයා මහත් වෙනවනම් ඒ ක්‍රීඩකයාට ඉන්ජරියක් ආබාධයක් ආවොත් ඒ ක්‍රීඩකයාගේ වේගය වැඩි කරන්න ඕන. ඒ ක්‍රීඩකයාගේ මසල් සම්බන්ධව සැලකිලිමත් වෙන්න ඕන. විටමින් සම්බන්ධව කොහොමද? මේ දේවල් දන්න පුහුණු කරුවෝ අද නැහැ. ඉතින් ඒක නිසා මෙන්න මෙතන ලොකු වගකීමක් තියෙනවා. කෙටි දුර දාවනේ ක්‍රීඩාව කියන්නේ තත්පරෙත් වටිනවනේ. මොහොතක් දෙන්න වෙලාව බලන්න. ඔව්. අර මම මේ 1983 කියලා කිව්වේ 95ට මට පස්සේ මතක් වුණේ ඉන්දුනීසියාවේ ජකර්තා වලදී 1995 ආසියානු තරගාවලියේදී ඔබට යහපන්කම කරන්න පුළුවන් වුණා. මේ ඕනේ. දැන් ඔබේ අත්දැකීමෙන් ඔබ ගොඩක් දේවල් කියනවා. ඔබ ආසයිනේ ඔබ දීපු අත්දැකීම. මම කියන්නේ මේ කණ්ඩායමක් හදාගන්න නම් මම 31ේදී දීපු කතාවනේ දිනපු කතාවනේ මල්ලි කීවේ. ඒ දිනන්න හේතුව අර පුහුණු කරුගේ හැකියාව. මම කොයිතරම් ශක්තිමත් වුණත් මං කොයිතරම් වේගයක් ගන්න හයිය තිබ්බත් ඒක පුහුණු කරුට ඒක ඔළුවේ නැත්තම්. එයා ඉගෙනගෙන නැත්තම් එතනින් එහාට බෑ. අද කී දෙනෙක් අපේ ක්‍රීඩකයෝ නැතුව ගියාද? ඒයි බලන්නක අනිත් අයට මම තරම් ශක්තිවන්ත නැද්ද අනිත් අය? ඒගොල්ල මට වඩා සමහර ලාවට මම ඒකගේ වාසනාව පින පුහුණුව කැපකිරීම මේ ඔක්කොම එකට ගොඩ ගැවුනාම තමයි යාට තව එහාට යන්න පුළුවන්. ඒ මම වගේමනේ. එතකොට දැන් අවාසනාවකට අපිට ඔය තහනම් උත්තේජක ප්‍රශ්නකුත් ඇවිල්ලා. ඉතින් මේවා මේ වගේ මම අද දවසේ මේවා කතා කරන්නේ මම රට ලෝකෙට ගෙනිච්ච ක්‍රීඩාව. රටට මාතෘ භූමියට ලෝක විශිෂ්ට ගේන්න පුළුවන් උප්පරිම ගෞරවය ගෙනා ක්‍රීඩාව මේක මේ ජරා ජීර්ණ වෙන්න දෙන්න බෑ මේ දැන් අද පරම්පරාවේ මේ පුහුණු කරුව සමහර උදවිය දන්නේ නැති කල මේ එක එක සප්ලිමන්ට් මේ එක එක ළමයිට විටමින් වර්ග දීගෙන මේ ළමයිගේ ක්‍රී දිනෙකේ ක්‍රීඩා පහුගිය දැන් අවුරුදු 4 පුරාවට තහනම් වුණාද කල්පනා කරලා බලන්න අවුරුදු 10ක් පස්සේද කියොත් ඒ ඇතුළත ඉක්මනින් දුවන්න ජයග්‍රහණය කරන්න මේ කොච්චර ළමයි විනාශ කරාද වගකීම තියෙන්නේ කාටද ක්‍රීඩකයාට නෙමෙයි පුහුණු කරුට එහෙනම් ඒ වගේ දේවල් දෙන්නේ ක්‍රීඩ පුහුණු කරු නොදැනුවත් නෙමෙයිනේ පුහුණු කරු දැනුවත් මං හිතන්නේ මේ වගේ වටිනා දේවල් මම දැන් ක්‍රීඩාව ඉදිරියට ගන්න නම් මේ දරුවෝ ශක්තිමත් කරන්න නම් මග පෙන්වන්න නම් මේගොල්ලන්ගේ කෑම බීම ඉඳුම් හිටුම් විටමින් මේගොල්ලන්ගේ සෞඛ්‍ය පහසුකම් පුහුණු පහසුකම් මේ පසුබිම බලලා මේගොල්ලෝ හරියාකාරව හොඳ කළමනාකරණයකින් ගියොත් මේගොල්ලන්ගේ ඉහළ දක්ෂතා අපිට අනිවාර්යයෙන්ම ලබා ගන්න පුළුවන්. ඔව්. ඒක තමයි මගේ අදහස. ඒක තමයි. ඒකනේ අවසානයේ ජයග්‍රහණයක් බවට පත් වෙන්නේ. මම ආයෙමත් අර
අපි ගොඩක් ආස 2000 අවුරුද්දට යනවා ඔබට පුළුවන් වුණානේ ලෝකෙටම පේන්න ශ්‍රී ලංකා දජය ලෙලදවන්න ඔලිම්පික් තරගාවලියේදී ජාතික ගීය එදා ඔලිම්පික් තරගාවලියේදී ඇහුණා ශ්‍රී ලංකා මාතා ඒ වෙලාවේ අනෙක් රටවල් බලාපොරොත්තු තියාගෙන තරග වැදුණු රටවල් මොනවද ඔබත් එක්ක කතා කරේ ඔබට සුබ පතන්න ආවද මේ මොහොතේ ධාවන පතේ අත්දැකීම ඇත්ත හැමෝම මේ ශ්‍රී ලංකා කීවට දන්නේ සිලෝන් සිලෝන් ශ්‍රී ලංකන් ස්ප්‍රින්ටර් ඒගොල්ලන්ට හැමෝම එක්සයිටින් හැමෝටම හිතා ගන්න බෑ ඒ කියන්නේ එච්චර මොකද්ද මේ කරේ කියලා ඔව් පහසුකම් නෑ මේක කවදාවත් ක්‍රීඩකයෙක් එහෙම දුවලා දිනලා නෑ ඒක අවුරුදු 52කට කලින් දුවලා තියෙන්නේ මේ කවුරුත් දන්නේ නෑ ඉතින් හැබැයි මම අර ටෝනි කැම්බල් එක්ක 99 ඇමරිකාවේ ගිහිල්ලා මම ගෝන් ෆ්‍රී දුවලා ගොඩක් රේස් යුරෝපේ දුවලා නම තිබ්බ නිසා අර අපි එකට දුවන ක්‍රීඩකයන්ට මාව රහසක් නෙමෙයි නමුත් අර රටවල් ඔක්කොම ගත්තාම වාව් ශ්‍රී ලංකන් ස්ප්‍රින්ටර් ශ්‍රී ලංකන් ගර්ල් ස්ට්‍රොං ගර්ල් ගාලර ඒ වගේ ඒගොල්ලෝ දැක්ක දැක්ක තැන්වල මට ඉතින් මේ සුබ පැතුවා ගොඩක් වෙලාවට ඉතින් අර එහෙම ලොකු ඇත්තටම මේ රට වෙනුවෙන් මම ඒකයි හැම වෙලාවෙම මම මේ පදක්කම මල්ලි ලෝක පදක්කම් හතරක් තියෙනවනේ ඔලිම්පික් පදක්කම ලෝක කුසලාන මේ ලෝකඩ පදක්කම මේ ලෝක ශූරතා රිදී සහ ලෝකඩ ඒක තමයි මට තියෙන ලොකුම පදක්කම් ටික ලෝකෙත් එක්කම තරග කරා ලෝකෙත් එක්ක අනිත් ඒවා ඕන තරම් සියල්ලට දැర్చලට තියෙනවා සහ මට ඒවා දිනලා තියෙනවා ඒෂියන් ගේම්ස් ඒෂියන් චැම්පියන්ෂිප් සවුත් ඒෂියන් ගේම්ස් ඒවා පොදු රාජ්‍ය මණ්ඩලයේ ඒ ඒ තරඟ. ඉතින් මම අර ලෝකෙත් එක්ක දිනපු ටික තමයි මට තියෙන ලොකුම වාසනාව. ඉතින් මම මේ ජයග්‍රහණ ගැන කතා කරනවට වඩා මම මෙවන් අවස්ථාවක ක්‍රීඩාවේ අභිවෘද්ධිය වෙන්නේ. මට දැන් තියෙන්නේ ඇත්තටම අපරාධ මන් නිකන් අපේ කාලය අපේ ශ්‍රමය අපි ලබාගත් දේ එකතන පල්ලෙලා නාක් විලා යනවට වඩා අද දවසේ ක්‍රීඩාව නගා සිටවන්න ක්‍රීඩාවේ අභිවෘද්ධිය වෙනුවෙන් මේ උපන්දිනයේ සමරන වේලාවෙත් මට ලැබෙනවනම් එක ළමෙකුට හරි මේ වචනීය ධෛර්යයක් වෙනවනම් ඒක ඉදිරි ගමනට ආශිර්වාදයක් වෙනවනම් අන්න ඒක තමයි මම බලාපොරොත්තු වෙන්නේ ඇත්තටම මේ මම සතුටු වෙනවා දැන් හෙට දවසේ අපේ ලොකු උත්සවයක් තියෙනවා මේ මගේ ගමේ ඉස්කෝලේ උඩුවක ඉස්කෝලේ මේ අපේ මම හරි සතුටු ගරු ක්‍රීඩා ඇමතුමා එනවා මගේ ඉස්කෝලේට මම අයන්නේ කියපු ඉස්කෝලේට ඉතින් හරි ආසාවෙන් මුළු ගමම බලාගෙන ඉන්නේ. එතුමා මේ අපේ ඉස්කෝලේට එන කල්ලා සමහරක් වෙලාවට අධ්‍යාපන ඇමතුමත් සම්බන්ධ වෙන්න ඉඩ තියෙනවා. ඉතින් ඒ වගේම අද මම දෙවෙනියට ගිය අත්නාවල ඉස්කෝලේ මුල්ගල තියන්නේ 11:00 මට යන්න තියෙනවා. ඉස්කෝලෙත් පිට්ටනිය හදන වැඩකට එහෙමත් ආරාධනාවක් තියෙනවා. ඉතින් මේක තමයි ගමට ක්‍රීඩාව ගෙනියන්න ඕනේ. රට සංවර්ධනය වෙන්න නම් ඉතින් ඒකත් මං අද දවසේ හරිම සතුටින් මේ රටට මං ගෙන ජයග්‍රහණෙත් එක්ක ප්‍රකාශ කරා. දාවනපත ඉදිවේවා ක්‍රීඩකයන් බිහිවේවා දක්ෂතා දකින්න ලැබිලා ශ්‍රී ලංකා මාතාව ක්‍රීඩා වෙනුත් ලෝකේ තව තවත් සන්නාම බිහි කරන්න හැකියාව ලැබේවා කියලා අපි ප්‍රාර්ථනා කරන්නේ. අපි සුසන්තිකා ජයසිංහ නාමයෙන් ඔලිම්පික් පදක්කමක් දිනලා වසර 20ක් ගත වෙන වෙලාවේ. ඒ ධෛර්යයට ස්තුතියි, ඒ අභිමානයට ස්තුතියි. ඔය ශක්තියෙන් තවදුරටත් අපිට තව දේ දෙන්න ශක්තිය ලැබේවා කියලා ප්‍රාර්ථනා කරමින් අපේ සුබ පැතුම් පිළිගන්න හදවතින්ම සුසන්තිකාක්කේ බොහොම ස්තුතියි අද වගේ දවසක බොහොම ස්තුතියි මටත් ඇත්තටම මේ අවස්ථාව ජාතික රූපවාහිනිය ලබා දුන්නට මගේ රටේ මේ ක්‍රීඩාව වර්තමාන ක්‍රීඩා ඇමතුමාට අපි සියලු දුනත් එක්ක පොදි බැඳගෙන ගමට ක්‍රීඩාව ගෙනිහිල්ලා රටේ සංවර්ධනයට ඔබතුමාට ජයග්‍රහණයෙන් පිට ජයග්‍රහණය ලබන්න ඒ ඥානය ඒ බුද්ධිය ඒ වාසනාව සහ ඒ පෙළ ගැස්ම ඔබතුමාට ඒ හැකියාව ලැබේවායි කියලා ප්‍රාර්ථනා කරනවා සියලුම දෙනාට ජයග්‍රහී දවසක් වේවා ජයම ලැබේවා ආයු බොහෝ වේවා බොහොම ස්තුතියි ආඩම්බරයි ඒ ආඩම්බරය අරන් ආවට ආයිත් ස්තුතියයි කියන අතරේ අපි කෙටි විරාමයක් ලබාගෙන නැවතත් හමු වෙනවා ඔලිම්පික් පදක්කම දිනලා සුසන්තිකා ජයසිංහ අදට අවුරුදු 20යි කෙටි විරාමයක් දෙන්න